ප්‍රයිම් ගෲප් සිය ප්‍රයිම්වත්වයෙන් පාරිභෝගික සහෘදාදරයන්ගේ අමන්දානන්දය වෙනුවෙන්ම වයන උස් සුමයුරු මියසිය අහස්රාව live in concert. ඒ විශ්වාසයේ සහතිකයට, ඒ ඔබ තැබූ විශ්වාසයට ඔබව අද ආසනයක රඳවලා මෙහෙම ගෞරව දාන. ප්‍රයිම් අහස්රාවට. Every night in my dreams, I see you, I feel you. That is how I know you. වඩින දුර සඳ දුරින් ඉන්නම් දරුවේ දුර බිම් ගී අහන්නම් සුඳුරු ඒ සඳ තියෙන්නම් ඉඳිනු මැන සුඳුරේ හන්තාන හරිනේ. අමු වුණහම විඳින්න හරි ෂෝ. තරහගෙන වේදනා උහුලගෙන හිටියත් රහසේම අඬනවා කලීෆත් දවසක් තරහගෙන වේදනා උහුලගෙන හිටියත් රහසේම අඬනවා කලීෆත් දවසක්. මම විශ්වාස කරනවා මේ විදිහට පාරිභෝගිකයන් සම්බන්ධ කරගෙන සමාජයේ හදගෙන රිද්මයත් එක්ක මේ වගේ හැන්දෑවක හම්බ වෙන එක හරි වටින වැඩක් කියලා. ඔබට තුති පුදන්නට අවුරුදු 30ක් ඇවිල්ලා තව ඉස්සරහට මොනවද කරන්නේ? ඒක කතා කරන්නට මම ඉතාම ගෞරවයෙන් ආරාධනා කරනවා ප්‍රයිම් සමූහයේ ප්‍රේමලාල් බ්‍රාහ්මණගේ මැතිතුමන්ට ඉතාමත්ම ගෞරවයෙන්. ආදරණීය පාරිභෝගික ජනතාව ගෙන්නලා අපි මේ ලස්සන සංගීත කරලා ඒගොල්ලන්ට උපහාරයක් කරන්න, ඒගොල්ලන්ට අපේ කෘතගුණ සලකන්න, ඒගොල්ලන්ට අපේ තියෙන ආදරය පෙන්වන්න මෙහෙම දෙයක් කරමු කියලා අපි තීරණය කරා. එහෙමනම් ආරාධනා කරනවා ප්‍රයිම් බ්‍රෑන්ඩ් ඇම්බැසඩර්ට සන්නාම තානාපතිනිය උමාරියා සිංහවංශ. ප්‍රයිම් ගෲප් එකත් එක්ක මට තියෙන්නේ ඇත්තටම විශේෂ සම්බන්ධතාවයක්. ඒ කිව්වොත් මගේ පළවෙනි ගෙදර මම පර්චේස් කරන්නේ ප්‍රයිම් ගෲප් එකත් එක්ක. එතකොට it's a full circle moment. Prime කියනකොට හැම වෙලේම it's home. Even when I go abroad, I feel like when I come back, it's home. Prime එකේ ගොඩාක් දන්න අඳුරන ආදරණීය මිනිස්සු ඉන්නේ. බොහොම රහ කොන්සර්ට් එකක් අනික දක්ෂ කලාකරුවෝ ඉන්න. උඹයි හදවත සියුම් තැන්වල පිහිතුඩෙන් ආදරේ ලිව්වේ. ප්‍රයිම් ගෲප් එක කියන්නේ ඇත්තටම මේ රටේ කල්චර් එක. එහෙම නැත්නම් අපේ රටේ සියලු දේවල් හොඳින් අඳුනන, අපේ වැලියුස් හොඳින් අඳුනන, ඒ වගේම අපේ ජනතාවගේ හිත හොඳින් හඳුනන ආයතනයක්. Thank you for trusting us. Thank you for believing us. Thank you for helping us. Thank you for everything. මල් මිටක් තියන්න ඔබ අතේ මට කියා කොයින්ද මල් වනේ. වසර 30ක් පුරා ඔබේ හද ගැහෙන රාවය හැඳින ඒ රාවය අහස් ගත කළ මේ ප්‍රයිම් අහස්රාව නිමක් ඉමක් නැති අහස වගේම තවත් පෙරට වැයෙන ප්‍රයිම් ප්‍රයත්නයක ආරම්භයක් පමණයි.